Hi guys, එන්නකො ඉතින් අදත් අපිත් එක්ක රවුමක් යන්න. අද ඉතින් පොහොය දවස. ඔන්න හිතුවෙවත් නැති විදිහට අපි ඔන්න රවුමක් දාන්න තමයි මේ ලෑස්ති වෙලා යන්නේ. අපි ගමන පටන් ගත්තේ දවල් වෙලා. ඉතින් ඒ යන ගමන් අද නම් අයිස්ක්‍රීම් දන්සල් ඇති වෙන්න තිබ්බා. අයිස්ක්‍රීම් දන්සල් කෑවා. ඊට පස්සේ අපිට හම්බුණා ඇතුළකින් කහබත් දන්සලක්. ඉතින් ඒකත් කාලා අපි මේ ආයේ ගමන යන්න පටන් ගත්තා. හැබැයි මේ වෙනකොටත් අපි දන්නේ නෑ, හිතලා නෑ කොහෙද යන්නේ කියලා. අපිත් එක්ක තව ගොල්ලක් ගියා. ඉතින් ඒගොල්ලොත් එක්කත් කතා කරා තමයි කට්ටිය වෙල්ලෑගල පඬුස්නුවර යන්න කතා කරගත්තේ. ඉතින් පොසොන් කියන්නේ මේ වගේ ඉන්න සෙනඟ ගැන ඔයගොල්ලන්ට කියන්න දෙයක් නැහැනේ. ඉතින් ඒ වගේම අදත් සෙනඟ ගොඩාක් හිටියා. ඉතින් මෙන්න මෙතනින් නගිනවා කියන්නේ නම් පොඩ්ඩක් අමාරු වැඩක්. චුට්ටක් අමාරුයි අර අපි හැමදාම ඇවිදින්නේ නැති නිසා. හැබැයි ඉතින් ගමන නම් ෂෝක්. අද දවසේ වීඩියෝස් තව තියෙනවා. ඉතින් ඒවත් බලන්න. ඒවා ටික මං ඉස්සරහට ගෙන්නම්. ඇයි කිව්වොත් වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා හැම එකක්ම මං ගෙනාවේ නැහැ. ඉතින් ඉතුරු වීඩියෝ ටික ගේනකන් ඔයගොල්ලෝ හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.